ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ බටර්, මාගරින්, අයිසින් සුගර් හෝ කෝන් ෆ්ලවර් කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැතුව ඔයගොල්ලන් ගෙදර තියෙන ප්‍රධාන අමුද්‍රව්‍ය 4කින් ලේසියෙන් හදාගන්න පුළුවන් බිස්කට් පුඩින් එකක්. ඉතින් මේ දවස්වල ලොක්ඩවුන් එක නිසා මං හිතනවා මේ රෙසිපි එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට මේ රසම රස බිස්කට් පුඩින් එක හදන්න අවශ්‍ය වෙන්නේ. මුලින්ම මේ වගේ මම පුඩින් එක සෙට් කරගන්න පාවිච්චි කරන භාජනයට ක්ලින් රැප් 2-3ක් දාලා මේ වගේ හදාගෙන තියාගෙන ඉන්නවා. එතකොට අපේ පුඩින් එක ලේසියෙන් එළියට ගලවලා ගන්න පුළුවන්. මම දැන් මේ වගේ කෙසෙල් ගෙඩියක් පොඩි කෑලි වලට කපා ගන්නවා. ඔයාලා ගාව පොඩි කෙසෙල් නම් තියෙන්නේ ඕගොල්ලෝ කෙසෙල් ගෙඩි 2ක් විතර අරගන්න. සාමාන්‍යයෙන් මම මේ ගත්ත කෙසෙල් ගෙඩියේ බර ග්‍රෑම් 170ක් වගේ තිබ්බා. හොඳටම ඉදිච්ච කෙසෙල් ගෙඩි පාවිච්චි කරනවා නම් අපි හදන බිස්කට් පුඩින් එකේ රස තවත් වැඩි වෙනවා. මේ වගේ කපාගත්ත කෙසෙල් ගෙඩි ටික මම දැන් මේ වගේ ෆුඩ් ප්‍රොසෙසර් එකට දාගන්නවා. ඔයාලට බ්ලෙන්ඩර් එක තියෙනවා නම් බ්ලෙන්ඩර් එකට මේ ටික දාගන්න. මම මෙතන මයිලෝ මේස හැඳි 3ක් වගේ අරන් තිනවා ග්‍රෑම් 30ක් වගේ වෙන්න. ඔයාලට මේ වෙනුවට කොකෝ පවුඩර් උනත් ගන්න පුළුවන්. මම මෙතනදී සීනි එකතු කරගන්නේ නැහැ. මොකද කෙසෙල් ගෙඩි වල වගේම මයිලෝ වලත් සීනි තියෙනවා. ඒ නිසා ඔයාලට සීනි රස අවශ්‍ය නම් සීනි මේස හැඳක් වගේ දාගන්න. මම දැන් කිරි මේස හැඳි 4ක් මේකට එකතු කරගන්නවා. මම මුලින් සඳහන් කරලා තියෙන කිරි මිලිලීටර් 150න් තමා මේකට කිරි මේස හැඳි 4ක් එකතු කරගන්නේ. ඒ ටික දාලා මේ වගේ මම හොඳට මේ ටික බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් ඔයාලට බ්ලෙන්ඩර් එකක් නැත්නම් පොඩි වංගෙඩියකට වගේ දාලා හරි නැත්නම් අතින් හරි මේ ටික හොඳට කෑලි නැති වෙනකන් පොඩි කරගන්නයි අවශ්‍ය වෙන්නේ. දැන් මම මේ ටික බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. අපි බලමු ඇතුලේ කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේක දියාරු මිශ්‍රණයක් වගේ තියෙන්නේ. කෙසෙල් ගෙඩි ටිකත් හොඳටම දිය වෙලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේදී මම පුඩින් එක හදන්න ගන්න චොක්ලට් බිස්කට් වලින් බිස්කට් 10ක් වගේ අරගෙන මේ ප්‍රොසෙසර් එකට දාගන්නවා. දාලා ආපහු මම මේ ටික හොඳට කුඩු කරගන්නවා. ඉතින් ඔයාලගේ ගන්න කෙසෙල් ගෙඩියේ බර අණු ඒ වගේම ගන්න බිස්කට් වර්ගය අනුව මේ මිශ්‍රණයේ දියාරු ගතියක් වගේම ඝන ගතිය එහා මෙහා වෙන්න පුළුවන්. දියාරු ගතියක් වගේ ආවොත් මිශ්‍රණය අරගෙන ලිපේ තියලා තප්පර 30ක් වගේ තියලා අරගන්න. එතකොට මිශ්‍රණය මෙන්න මේ ප්‍රමාණයට වගේ එනවා. දැන් බලන්න මේ තියෙන මම හදාගත්ත මිශ්‍රණය. දැන් ඔයාලට මම පෙන්නන්නම් මේක ඇත්තටම අයිසින් මිශ්‍රණයක් වගේම තියෙනවා. දැන් අපි මේක හදන්න අයිසින් සුගර් හෝ කෝන් ෆ්ලවර් හෝ කිසිම දෙයක් පාවිච්චි කරේ නැති වුණාට කෙසෙල් ගෙඩි විතරක් පාවිච්චි කරලා ඔයාලට මෙන්න මේ වගේ හොඳ අයිසින් එකක් හදාගන්න පුළුවන්. මම දැන් හදාගත්ත චොක්ලට් මිශ්‍රණය මේ වගේ පේස්ට්‍රි බෑග් එකකට දාගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ පේස්ට්‍රි බෑග් එකක් නැත්නම් හැන්දින් උනත් ගා ගන්න පුළුවන්. මම මෙහෙම දාගන්නේ එතකොට අපිට පුඩින් එක හදනකොට උඩින් දාගන්න ලේසි වෙන නිසා. මේ ටික දැන් ඔක්කොම මේ වගේ පේස්ට්‍රි බෑග් එකට පුරවගෙන මම මේ වගේ පොඩක් පැත්තකින් තියලා තියෙනවා. මේකේ අඩිය යන්තම් කපා ගන්න ඕන. දැන් අපි පුඩින් එකේ ලේයර්ස් ටික හදාගමු. මම මෙතන අරගෙන තියෙන චොක්ලට් බිස්කට් ටිකක්. ඔයාලට මේ වෙනුවට මාරි හෝ වෙනත් ඕගොල්ලෝ කැමති ඕන බිස්කට් එකක් ගන්න පුළුවන්. මම දැන් මෙතන කිරි ලෑස්ති කරගෙන තියෙනවා. මෙතන මුළු කිරි ඔක්කොම මිලිලීටර් 150ක් තිබ්බා. ඒකෙන් මේ සැහැඳි 4ක් තමයි මම අපේ චොක්ලට් මිශ්‍රණය හදන්න පාවිච්චි කළේ. මම දැන් මේ වගේ බිස්කට් එකින් එක අරගෙන කිරිවල පොඟවලා මේ තියෙන බේකින් තැටියේ මේ වගේ ලස්සනට අඩු කරගන්නවා. පුඩින් එක අසුර ගන්න පාවිච්චි කරන භාජනයේ ටිකක් කුස භාජනයක් වෙනවා නම් හොඳයි. එතකොට පුඩින් එක අපිට ලස්සනට හදා ගන්න පුළුවන්. බිස්කට් එක කිරිවල ගොඩක් වෙලා පොඟවන්න එපා. එහෙම වුණොත් බිස්කට් එක කැඩෙන්න වගේ බලනවා.
මම මේ බිස්කට් පුඩින් එක හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මුලින් සඳහන් කරලා තියෙන්නේ ලේයර්ස් 3ක් සඳහා විතරයි. ඉතින් ඔයාලා ලේයර්ස් 6ක් වගේ හදනවා නම් මම දාලා තියෙන ප්‍රමාණය දෙගුණ කරලා අරගන්න. මම දැන් බිස්කට් ලේ එක දාලා ඒකට උඩින් මේ වගේ චොක්ලට් මිශ්‍රණය දාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති නේද මේ පයිපින් බෑග් එකකට දාගත්තාම එහා මෙහා වදින්නේ නැතුව ලස්සන්ට මේ ටික උඩින් දාගන්න පුළුවන්. අයිසිං වලට වැඩිපුර කැමති කෙනෙක්ට මීට වැඩිය අයිසිං ප්‍රමාණයක් මේ ලේයර් එකකට දාගන්න පුළුවන්. මං ඉතින් වැඩිය අයිසිං වලට කැමති නැති නිසා මම මේ වගේ පොඩි ප්‍රමාණයක් දාන්නේ. දාලා මම හැන්දකින් මේ වගේ ලස්සනට අයිසිං ලේයර් එක හදා ගන්නවා. ඊළඟට මම බිස්කට් දෙවනි ලේයර් එක දාගන්නවා. ආපහු මේ වගේ කිරිවල පොඟවලා බිස්කට් ටික මේ වගේ ලස්සනට අතුර ගන්න ඕන. ඉතින් ඔයාලට ආපහු මතක් කරන්න ඕන මම මේ චොක්ලට් මිශ්‍රණය හදන්න සීනි පාවිච්චි කරේ නෑ. මොකද මං එකතු කරපු බිස්කට් ඒ වගේම මයිලෝ ඒ වගේම කෙසෙල් ගෙඩිවල හොඳට සීනි ගතිය තියෙන නිසා. ඉතින් සීනි ගතියට වැඩිපුර කැමති කෙනෙක් ඉන්නවා නම් සීනි මේස හැන්දක් වගේ චොක්ලට් මිශ්‍රණය හදනකොට එකතු කරගන්න පුළුවන්. ඒ වුණාට මං හිතනවා මේක කනකොට නම් ඒකේ සීනි ගතිය හොඳටම තියෙනවා. බලන්න මේ අයිසින් එක හදන්න අපිට අයිසින් ෂුගර්, කෝන් ෆ්ලවර්, බිත්තර, බටර් කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඒ වුණාට මේ පුඩින් එක හදලා ෆ්‍රිජ් එකට දාලා ගත්තට පස්සේ ඇත්තටම අයිසින් එකක් වගේම නියමෙටම සෙට් වෙනවා. මම දැන් මේ වගේ බිස්කට් ලේයර්ස් 3ක් වගේම චොක්ලට් අයිසින් එකෙන් ලේයර්ස් 3ක් දාගෙන ඉවරයි. දැන් මම මේ අන්තිම ලේ එක තමයි දාගත්තේ. දැන් මේ වගේ උඩින් මම රෝස්ට් කරපු රටකජු ටිකක් පොඩියට කෑලි කපලා එකතු කරගන්නවා. ගොඩක් වෙලාවට චොක්ලට් පුඩින් වගේ දේවල් වලට රටකජු හෝ කජු කෑලි එකතු කරගත්තාම අමුතුම රසක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ගාව තියෙනවා නම් විතරක් මේ වගේ රටකජු කජු වගේ දෙයක් උඩින් එකතු කරගන්න පුළුවන්. ඊට අමතරව මුද්ද රස් බලන් උනත් කමක් නැහැ. මම දැන් මේ වගේ අයිසින් ෂුගර් ටිකක් උඩින් ඩස්ට් කරගන්නවා. ඔයාලට මේ වෙනුවට කොකෝ පවුඩර් ටිකක් උනත් උඩින් ඩස්ට් කරගන්න පුළුවන්. අන්තිමට මම මේ වගේ ග්‍රේට් කරපු චොක්ලට් කෑලි ටිකක් එකතු කරගන්නවා. දැන් මම මේ පුඩින් එක හදාගෙන ඉවරයි. දැන් මේ පුඩින් එක සෙට් කරගන්නයි තියෙන්නේ. මම දැන් මේක ෆ්‍රිජ් එකේ යට කොටස දාලා පැය 2-3ක් වගේ තියාගන්නවා. ඒ කාලේ හොඳටම ප්‍රමාණවත්. මේ තියෙන්නේ මම ලේසියෙන් හරිම ඉක්මනට ගෙදර තියෙන දේවල් වලින් හදාගත්ත බිස්කට් පුඩින් එක. ඉතින් ඔයාලට පේන්න ඇතිනේ මේක හදන්න ප්‍රධාන අමුද්‍රව්‍ය 4යි අවශ්‍ය වෙන්නේ අපිට. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. බලන්න මේ බිස්කට් පුඩින් එක හරිම සොෆ්ට් ගතියට ඒ වගේම ගොඩක් තෙත ගතියට තියෙන හැටි. ඒ වගේම තමයි මේක හරිම රසයි. ඔයත් මගේ වීඩියෝ වලට කැමති නම් මගේ වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ආපහු එහෙනම් මේ වගේ හොඳ වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.